ඒ ආවෘත වගේ මූලද්‍රව්‍ය 20ක් විතර අපිට අදින්න තියෙන්නේ. 2016 තමයි අපේ අලුත් විෂය නිර්දේශය පටන් ගන්නෙ. 2016, 2017, 2018, 2019, 2021, 2022, 2023, 2024 කියන අවුරුදු වල රයිට්. ඔන්න පටන් ගමු. 2 8 9. ඒ රෝම ඉලක්කම් හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්. දැන් මම මෙන්න මේ දෙන්නට චූටි තරුවක් දානවා. අනිත් නම් ඒ ශබ්දේ අවුලක් නෑ. P වගේ ඒකට හේතුව. දැන් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති මම දැන් මේ මූලද්‍රව්‍ය 20 කොහොමද මතක තියාගන්නේ? මං කිව්වේ අහන්න කියලා. හරියට ගොඩක් දුරට ලියා ගන්න පුළුවන්. විභාගෙ මේ ආවෘත අපි කටුකොලේ ඇඳ ගන්න ඕනේ. එතකොට අහන්න ප්‍රශ්න වලට ලේසියෙන් උත්තර දෙන්න පුළුවන්. සාකච්ඡා කරපු එක.